සියලු දෙනාටම සුබ දවසක්. අද වන විට ඔබ වචන 180ක් ඔබේ මතකයට රඳවාගෙන තිබෙනවා. අලුතින් තවත් වචන 20ක් අද එකතු කරගනිමු. land ඉඩම partition කැබලි කරනවා auction වෙන්දේසිය bid ඉල්ලුම් කරනවා gold රත්රන් pawn උකස් කරනවා candidate අපේක්ෂකයා expect අපේක්ෂා කරනවා profit ලාභය add එකතු කරනවා curfew ඇඳිරි නීතිය search සෝදිසි කරනවා tourist සංචාරකයා visit බැලීමට යනවා allowance දීමනාව deduct අඩු කරනවා history ඉතිහාසය forget අමතක කරනවා brain මොළය remember මතක තබා ගන්නවා land ඉඩම partition කැබලි කරනවා auction වෙන්දේසිය bid ඉල්ලුම් කරනවා gold රත්රන් pawn උකස් කරනවා candidate අපේක්ෂකයා expect අපේක්ෂා කරනවා profit ලාභය add එකතු කරනවා curfew ඇඳිරි නීතිය search සෝදිසි කරනවා tourist සංචාරකයා visit බැලීමට යනවා allowance දීමනාව deduct අඩු කරනවා history ඉතිහාසය forget අමතක කරනවා brain මොළය remember මතක තබා ගන්නවා land ඉඩම partition කැබලි කරනවා auction වෙන්දේසිය bid ඉල්ලුම් කරනවා gold රත්රන් pawn උකස් කරනවා candidate අපේක්ෂකයා expect අපේක්ෂා කරනවා profit ලාභය add එකතු කරනවා curfew ඇඳිරි නීතිය search සෝදිසි කරනවා tourist සංචාරකයා visit බැලීමට යනවා allowance දීමනාව deduct අඩු කරනවා history ඉතිහාසය forget අමතක කරනවා brain මොළය remember මතක තබා ගන්නවා land ඉඩම partition කැබලි කරනවා auction වෙන්දේසිය bid ඉල්ලුම් කරනවා gold රත්රන් pawn උකස් කරනවා candidate අපේක්ෂකයා expect අපේක්ෂා කරනවා profit ලාභය add එකතු කරනවා curfew ඇඳිරි නීතිය search සෝදිසි කරනවා tourist සංචාරකයා visit බැලීමට යනවා allowance දීමනාව deduct අඩු කරනවා history ඉතිහාසය forget අමතක කරනවා brain
මුලය. remember, මතක තබා ගන්නවා. land, ඉඩම partition, කැබලි කරනවා. auction, වෙන්දේසිය bid, ඉල්ලුම් කරනවා. gold, රත්රන් pound, උකස් කරනවා. candidate, අපේක්ෂකයා expect, අපේක්ෂා කරනවා. profit, ලාභය add, එකතු කරනවා. curfew, ඇඳිරි නීතිය search, සෝදිසි කරනවා. tourist, සංචාරකයා visit, බැලීමට යනවා. allowance, දීමනාව deduct, අඩු කරනවා. history, ඉතිහාසය forget, අමතක කරනවා. brain, මොළය remember, මතක තබා ගන්නවා. land, ඉඩම partition, කැබලි කරනවා. auction, වෙන්දේසිය bid, ඉල්ලුම් කරනවා. gold, රත්රන් pawn, උකස් කරනවා. candidate, අපේක්ෂකයා expect, අපේක්ෂා කරනවා. profit, ලාභය add, එකතු කරනවා. curfew, ඇඳිරි නීතිය search, සෝදිසි කරනවා. tourist, සංචාරකයා visit, බැලීමට යනවා. allowance, දීමනාව deduct, අඩු කරනවා. history, ඉතිහාසය forget, අමතක කරනවා. brain, මොළය remember. මතක තබා ගන්නවා. මේ නාමපද සහ ක්‍රියාපද කියන්නේ verbs සහ nouns වලට කපල්ලයක් විදියට ඒ කියන්නේ යුගලයක් වශයෙන් සිංහලෙන් මතක තබා ගත්තට පස්සේ මේක හරි පහසුයි ඔබට ඉංග්‍රීසි වචනේ මතක තබා ගන්න. ඉතින් මේ ක්‍රමය බොහොම සාර්ථක වෙච්ච ක්‍රමයක්. ඔයාලට ඉතා පහසුවෙන් ඉංග්‍රීසි වචන මතක තබා ගන්න මේ උදව් වේවි. සියලුම දෙනාට බොහොම ස්තුතියි. ඔබ මේ උත්සාහය අගය කරනවා නම් මගේ channel එක subscribe කරන්න.